Hello, welcome to the channel English for Children. This is the grade 9 English pupils book, lesson 1, activity 5, reading. We are doing the second paragraph. We will go through this popular saying which is being told by William Cobbett. You do not know what you can do till you try. ඒ කියන්නේ මොකක්ද? අපි සියලු දෙනාට දෙන හොඳ පණිවිඩයක්. ඒ කියන්නේ ඔයා උත්සාහ කරනකන් ඔයා දන්නේ නෑ ඔයාට තියෙන දක්ෂතාවයන් හා හැකියාවන්. මේක හොඳට මේ කියමන ඇවිල්ලා ජනප්‍රිය කියමන. මේක ඔයාගේ හිතට දාගෙන මේක ඔයාගේ ස්ටඩි කරන ටේබල් එකේ ලියන්න. මගේ කම්ප්ලීට් වීඩියෝ එක බලන්න මේ පැරග්‍රාෆ් එකේ මොකද්ද කියන්නේ කියලා. Right, see you.